5000යි දැම්මේ 11500ක් මගේ ඇකවුන්ට් එකට අප්. සුබ දවසක් හැමෝටම. ඉතින් අදත් මම අලුත් වීඩියෝ එකක් ගෙනාවා. අද ගේම් එක ගහන්න යන්නේ Under and Over 7 කියන ගේම් එක. අපි යන් ගේම් එකට. ඔව් අද මං ගේම් එක ගහන්නේ DB bet එකේ. ඉතින් DB bet එක අනික් සයිට්ස් වලට වඩා ගොඩක් විනිං චාන්ස් එක වැඩි. ඉතින් ඒ නිසා ඔයාලට DB bet account එකක් නැත්තම් මං පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලට ගිහිල්ලා account එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම මගේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඔයාලා account එක හැදුවොත් ඔයාට ඩබල් ඩිපොසිට් බෝනස් එකක් ගන්න පුළුවන්. ඉතින් ඩබල් ඩිපොසිට් බෝනස් එකක් කියන්නේ ඔයා 5000ක් මුලින්ම ඩිපොසිට් එක විදිහට දැම්මොත් ඔයාට තව 5000ක් ගන්න පුළුවන් බෝනස් එකක් විදිහට. ඒ වගේම ඔයා 10000ක් ඩිපොසිට් එක දැම්මොත් ඔයාට තව 10000ක් බෝනස් එකක් විදිහට ගන්න පුළුවන්. ඔයාට 1000ක් වුණත් දාන්න පුළුවන්. 1000ක් දැම්මොත් ඔයාට තව 1000ක් බෝනස් එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ බෝනස් එකෙන් ඔයාට ගේම්ස් ගහලා අන්න ඒ එන මුදල් ඔයාට ඔයාගේ බැංක් එකටම ගන්න පුළුවන්. ඕකේ අපි යන් ගේම් එකට. අද මං ගහන්නේ under and over 7 කියන ගේම් එක. ඉතින් මේකේ වෙන්නේ මේ කැට දෙකක් තියෙනවා. මේ කැට දෙකේ එකතුව අපි over 7 ද නැත්නම් under 7 ද නැත්නම් equal 7 ද කියලා කියන්න ඕනේ. කියන්නේ 7ට වැඩිද 7ට අඩුයිද නැත්නම් 7ට සමානයිද කියලා අපි කියන්න ඕනේ. ඕකේ මං පටන් ගන්නම් 3000ක් දාලා. ඔන්න ඔයාලට පේනවා මං 3000යි දැම්මේ මට 6900ක මුදලක් ආවා. ඒ කියන්නේ අපි දාන මුදල 2.3න් ගුණ වෙලා තමයි අපිට හම්බෙන්නේ. මං කිව්ව විදිහට over 7 ආව හින්දා. ඉතින් මේකේ over 7 එකේ තමයි මං හැම වෙලාවෙම යන්නේ. අනික් එක්කවත් යන්නේ නෑ දිගටම යන්නේ over 7 එකේ. ඉතින් මං තව එකක් දාන්නම් ඔයාලට පෙන්නන්න. මං 6000ක් දාන්නම්. ඕකේ. ඒකත් ඔයාලට පේනවා මට 13800ක් ආවා. මං 6000යි දැම්මේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ගේම් එක යන්නේ. මං ඔයාලට තව ගහලා පෙන්නන්නම්. මං 1000න් පටන් ගන්නම්. ඒක ලොස් එකක් ගියා. ඊට පස්සේ මං ඒක ආයෙ ඩබල් එකක් දානවා. මං 2000ක් දානවා ඊළඟ එකට. ඕකේ. ඔයාලට පේනවා මං ඉස්සෙල්ලා මේකේ 1000යි දැම්මේ මේක ලොස් වුණා. ඊට පස්සේ මං 2000ක් දාලා ඒක මං වින් එකක් ගත්තා. ඊට පස්සේ ඔයාලටත් ඉතින් පුළුවන් 100න් පටන් ගන්න. දැන් මං ගාව ලොකු බැලන්ස් එකක් තියෙන හින්දා මං 1000න් 2000න් 3000න් දාන්නේ. ඉතින් ඔයාලට පුළුවන් 100න් පටන් ගන්න. ඊට පස්සේ ලොස් එකක් ගියොත් 200ට ගිහිල්ලා 300ට ගිහිල්ලා අන්න ඒ වගේ amount එකකට යන්න ඔයාලට පුළුවන් පොඩි බැලන්ස් එකක් තියෙන අයට. ඉතින් හැමෝම 100න් පටන් ගන්න ඒක අපිට අවදානම අඩුයි. ඔන්න ඔය වගේ 100න් පටන් ගන්න පුළුවන් ඔයාලට. ලොස් එකක් ගියොත් 200න් දාන්න. දැන් දැක්ක ඔයාලා කලින් මගෙන් ගිය 100ත් මං මේ 200ක් දැම්මට පස්සේ ඒක අල්ලගත්තා. ඉතින් ඔන්න ඔහොම අද ගේම් එක ගහන්නේ. මං ඔයාලට තව ටිකක් ගහලා පෙන්නන්නම්. මං 5000ක් දාන්නම්. 5000යි දැම්මේ 11500ක් මගේ ඇකවුන්ට් එකට අප්. ඉතින් ඔයා දැන් දකින්න ඇති අනික් සයිට් වලට වඩා DB bet එකේ විනිං චාන්ස් එක ගොඩක් වැඩියෙන් අපිට හම්බ වෙනවා. ඉතින් ඔයාලට DB bet account එකක් නැත්තම් පල්ලෙහා මං ලින්ක් එක දාලා තියෙනවා. ඒකෙන් ගිහිල්ලා ඇකවුන්ට් එකක් හදාගන්න. ඒ වගේම කෝඩ් එකෙන් ඔයාලා ඇකවුන්ට් එක හැදුවොත් ඔයාලට මං කලින් කිව්වා වගේ ඩිපොසිට් බෝනස් එකක් ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම ජය වේවා.